කොළඹ නගරයේ අහස සිප ගන්නා දැවැන්ත වීදුරු ගොඩනැගිල්ලක 18 වැනි මහලේ පිහිටි ප්‍රසිද්ධ දුරකථන සමාගමක ප්‍රධාන කාර්යාලය අමාගේ දෙවැනි නිවස වගේ. එහි ඉහළ කළමනාකාරීත්වයේ තනතුරක් දරපු ඇය නූතන සමාජයේ යථාර්ථය සහ තරඟකාරීත්වය මනවින් අවබෝධ කරගත් අතිශයින්ම ස්වාධීන තරුණියක්. ඇගේ දෛනික ජීවිතයේ ගෙවුනේ ලැප්ටොප් තිර, වායු සමනය කළ සිසිල් කාර්යාල කාමර, නිමක් නැති කළමනාකරන රැස්වීම් සහ සති අන්තයේ කොළඹ රාත්‍රී සමාජ ශාලා අතරයි. බටහිර පන්නේට හැඩගැසුණු ඇගේ ජීවන රටාව තුළ සම්ප්‍රදායික මතවාද, පැරණි ඇදහිලි හෝ නොපෙනෙන බලවේග පිළිබඳව විශ්වාසයන්ට කිසිම ඉඩක් තිබුණේ නෑ. ඇය විශ්වාස කළේ තමාගේ හැකියාව, තාක්ෂණය සහ තමාට පෙනෙන ඇසෙන ලෝකය පමණයි. අමාගේ මව මානෙල් සාම්ප්‍රදායික සිංහල බෞද්ධ කාන්තාවක්. ඇය නිතරම තම එකම දියණියගේ මේ අසීමිත නිදහස සහ සැහැල්ලු ජීවන රටාව ගැන පසුතැවුණා. විශේෂයෙන්ම අමා වැඩිවියට පත් වූ දින සිද්ධ වෙච්ච දේවල් මානෙල්ගේ හිතට තවමත් දැඩිසේ වද දුන්නා. ඇය වැඩිවිය පැමිණියෙත් 17 වෙනි විය ගෙවෙත්ති වාගේ. එවිට ඇය තරුණියක් නිසා මල්වර චාරිත්‍ර ගැන ඇය තැකුවේ සුළු කොටයි. අමාගේ මවට ඒව හරිහැටි ඉටු කිරීමටවත් අමා ඉඩ දුන්නේ නෑ. මව නිතරම ඒ ගැන පසුතැවුණා. එක ඉරිදා උදෑසනක අමා විසිට්ට කාමරයේ සෝපාව මත දිගාවී තමන්ගේ ජංගම දුරකථනයෙන් කාර්යාලයේ විද්‍යුත් තැපැල් පරීක්ෂා කරමින් සිටියා. බුදු කුටියට මල් පූජා කර පැමිණි මානෙල් දියණිය අසලින් වාඩි වුණේ සුපුරුදු කනස්සල්ලෙන්. දුවේ, ඔයා ඔහොම රෑ වෙනකල් එළියේ ඉන්න එක ගැන මගේ හිතට හරි නෑ. ඔය මල්වර චාරිත්‍ර කියන්නේ නිකම් බොරු නෙවෙයි. ඒ වයින් ගෑනු දරුවෙක්ව නොපෙනෙන දේවල් වලින් ආරක්ෂා කරනවා. තනියම කාමරයක තියලා කිලිකුණු වද්දන් නැතුව නාවල ගෙටගන්නේ ලොකු හේතුවක් ඇතුවනේ. ඔයා එදා ඒ කිසිම දෙයක් පිළිගත්තේ නෑ. අඩුම තරමේ නාවන දවසේවත් හරියට පිළිවෙතක් කරන්න දුන්නේ නෑනේ. ඒ ගැන පුතේ මගේ හිතට තාම හරි නෑ. මානෙල් අමාට පැවසුවේ සුපුරුදු මැසිවිල්ලෙන්. අමා දුරකථනයෙන් දැස් ඉවතටගෙන සිනාසුණා. අයියෝ අම්මා, මේ 21 වන සියවස. අපි ඉන්නේ ඩිජිටල් යුගයක. ඔය මිත්‍යා මත අද කාලෙට ගැලපෙන්නේ නෑ අම්මා. මම ලොකු ළමෙක් වුණාම යාළුවන්ට පාටියක් දුන්නේ. ඒක තමයි අද කාලේ හැටියට වෙන්න ඕනේ. ඔය අම්මා කියන කළු කුමාරයෝයි අක්කු පෙරේතයෝයි මේ කොළඹ ට්‍රැෆික් එකේ මේ AC කාමර අස්සට එන්නේ නෑ අම්මා. අම්මා වරුවට බය වෙන්න එපා ඈ. තම මවගේ කතාවට තිත තැබූ අමා නැවතත් තමන් කර හිටපු රාජකාරිය කරන්නට ගත්තා. විශ්වවිද්‍යාල ජීවිතය අවසන් කර රැකියාවට පිවිසෙන විට අමාට ආදර සබඳතා කීපයකම අත්දැකීම් තිබුණා. ඒ කිසිම දෙයක් ඇය බරපතල ලෙස ගත්තේ නෑ. යම් කිසි සබඳතාවයක් ඇයට පීඩනයක් ගෙන දෙන්නේ නම් ඇය කිසිදු පසුතැවීමකින් තොරව එය අතහැර දැමුවා. ඇයගේ මෙම සෙල්ලක්කාරී හැසිරීම් රටාව සහ ජීවිතය පිළිබඳ තිබූ බරක් පතලක් නැති සැහැල්ලුව ඇයව සාම්ප්‍රදායික බැමිවලින් සහ සදාචාරාත්මක රාමුවලින් තව තවත්
ඈතට අරගෙන ගියා. මේ අතරතුර ඇයට නිමේෂ් මුණ ගැසුණා. නිමේෂ් ඇගේ ආයතනයේම අලෙවි අංශයේ සේවය කළ කඩවසම් උසස් පෞරුෂයක් හිමි තරුණයෙක්. නව ව්‍යාපෘතියක් සඳහා දෙපාර්තමේන්තු දෙක එක්ව වැඩ කිරීමට සිදුවීමෙන් ඔවුන් දෙදෙනා අතර සුළු සුහදතාවයක් ඇති වුණා. ඒ මිතුදම දුරදිග ගොස් එය ආදර සබඳතාවක් දක්වා වර්ධනය වන්නට ගත වුණේ ඉතාමත් සුළු කාලයක්. නිමේෂ් අමාගේ පෙර පෙම්වතුන්ට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් පුද්ගලයෙක් වුණා. ඔහු ඉතාම සංසුන්, වගකීම් සහගතයි. ඒ වගේම ඔහු අමාට දැඩි ලෙස ආදරය කළා. අමා, මට ඔයාව හැමදාම මගේ ළඟින් තියාගන්න ඕන. මං කවදාවත් කාටවත් මේ වගේ ආදරය කරලා නැහැ. අපි ලබන අවුරුද්ද විතර බඳිමු. එක සතියන්තයක ගල්කිස්ස වෙරළ තීරයේ රත්තරන් පාට වැලි මත අත්වැල් පටලාගෙන ඇවිදින අතරතුර බැස යන හිරු දෙස බලමින් නිමේෂ් කිව්වා. බලමු නිමේෂ්. දැනට අපි මේ නිදහස එන්ජොයි කරමු. මට නම් තාම බඳින්න තරම් ලොකු හදිසියක් නැහැ. අමා ඒකට පිළිතුරු දුන්නේ සුපුරුදු සැහැල්ලුවෙන්. ඇගේ මුහුණට වැටුණු මුහුදු සුළඟ ඇගේ කෙස් කලඹ අවුල් කළා. ඔවුන්ගේ සතියන්තයන් බොහෝ විට ගෙවුනේ මේ විදිහට මුහුදු වෙරළේ රලාතර, එහෙම නැතිනම් කොළඹ නගරයේ අඳුරු සිනමා ශාලාවක කෙළවරකයි. මේ නව පෙම් සබඳතාවයට මාස කීපයක් ගත වෙද්දී අමාගේ රාත්‍රී නින්දට අමුත්තෙක් පැමිණෙන්නට පටන් ගත්තා. ඇය රාත්‍රී නින්දට ගිය පසු අඳුර මැදින් මල් සුවඳක් වැනි මිහිරි සුවඳක් කාමරේ පුරා පැතිරෙනවා. ඉන්පසු ඇගේ ළඟට එන්නේ අතිශය කඩවසම් උසස් පෞරුෂයක් ඇති තරුණයෙක්. ඔහුගේ දැස් හරීම තියුණුයි, හඬ ගැඹුරුයි. ඔහු ඇය සමග ඉතාමත් ආදරයෙන් මෘදු ලෙස දොඩමළු වෙනවා. ඇයව සිප ගන්නවා. ඔහුගේ ස්පර්ශය ඇගේ සිරුරට ගෙන ආවේ විස්තර කළ නොහැකි තරම් ආශ්වාදයක්. අවසානයේ ඔහු ඇය සමග යහන් ගත වෙනවා. මුල් දිනවල අමා මේ අද්භූත සිදුවීමට දැඩි ලෙස ප්‍රිය කළා. සැබෑ ලෝකයේ නිමේෂ්ගෙන් ලැබෙනවාට වඩා වෙනස් වූ අමුතුම මිහිරක් ඇයට ඒ තුලින් ලැබුණා. රාත්‍රිය උදා වෙනතුරු ඇය ඇඟිලි ගනිමින් සිටියේ නැවතත් ඒ කඩවසම්රුව දැකීමේ අපේක්ෂාවෙන්. එහෙත් කාලයත් සමග මේ අද්භූත ක්‍රියාව ඇයට මානසික වදයක්, දරාගත නොහැකි පීඩනයක් බවට පත් වුණා. සෑම රාත්‍රියකම පාහේ ඒ නොපෙනෙන අදෘශ්‍යමාන පෙම්වතා සමග රාගිකව ගත කරන ඇය උදෑසන අවදි වෙන්නේ දැඩි වෙහෙසකින්. දිනෙන් දින ඇගේ ශරීරයේ ජවය හීන වී ගියා. රූමත් අමාගේ ඇස්යට කළු වී සම අවපැහැගෙන වී ශරීරයේ කෙට්ටු වන්නට වුණා. ඇය රැකියාවට ගියෙත් දැඩි අකමැත්තෙන්. ඇගේ කෝපයද වැඩි වී තිබුණා. අමා, ඔයාට මොකද්ද වෙලා තියෙන්නේ? ඔයා හරිම මහන්සියෙන් වගේනේ ඉන්නේ. මේ ඇස්සටත් කළු වෙලා. හරියට කෑම ටික කන්නෙත් නෑනේ. අනේ ඔයාට අසනීපයක්වත්ද? අපි ડોක්ටර් කෙනෙක් ගාවට යමුද? නිමේෂ් දවසක් කාර්යාලයේ ආපන ශාලාවේදී ඇය ඉදිරිපසින් අසුන් ගනිමින් ඇගෙන් ඇසුවේ දැඩි කනස්සල්ලෙන්. ඔහුගේ දෙනෙත්වල තිබුණේ අව්‍යාජ ආදරයක්. අනේ නෑ නිමේෂ්, මට ටිකක් නිින්ද යනවා අඩුයි. මේ ඔෆිස් එකේ වැඩත් එක්ක ස්ට්‍රෙස් වෙලා ඉන්නේ. අලුත් ප්‍රොජෙක්ට් එක නිසා මාර ප්‍රෙෂර් එකක් තියෙන්නේ. මට මහන්සි නිසා වෙන්නේ නැති. අමා නිමේෂ්ට විතරක් නෙවෙයි
තමන්ටම මුසාවක් පවසා ගත්තා. තමා දකින දේ ගැන, තමා විඳින දේ ගැන නිමේෂ්ට පැවසීමට ඇයට කිසිම හැකියාවක් තිබුණේ නැහැ. මේ අතරතුර ඔවුන්ගේ සම්බන්ධයේ ඊළඟ පියවර තබන්නට නිමේෂ්ට අවශ්‍ය වුණා. දෙදෙනාගේම කාර්යබහුලත්වයෙන් මිදිලා නිදහසේ කාලය ගත කරන්නට දිගු සතියන්තයක් යොදාගෙන ඔවුන් දෙදෙනා කොළඹින් බැහැරව දකුණු පළාතේ පිහිටි නිස්කලංක තානායමකට ගියා. මුහුදු වෙරළට ආසන්නව පිහිටි ඒ තානායමේ පරිසරය ඉතාමත් සුන්දර වූ අතර එහි තිබුණේ දැඩි හුදෙකලා බවක්. එදින සවස ඔවුන් වෙරළේ ඇවිද රාත්‍රී ආහාරයක් ගෙන කාමරයට පැමිණියා. එදින රාත්‍රියේ අමා තමන්ගේ ජීවිතේ පළවෙනි වරට පිරිමියෙකු සමග සැබෑ ලෙසම පූර්ණ කායික සබඳතාවයක් පැවැත්තුවා. නිමේෂ්ගේ උණුසුම තුළ තමන්ගේ මනසට වද දෙන ඒ අද්භූත සිදුවීමෙන් මිදෙන්නට හැකිවනු ඇතැයි ඇය සිතුවා. ඇය සිතුවේ මෙයින් පසු සියල්ල සාමාන්‍ය අතට හැරේවි කියලයි. එහෙත් නවීන සමාජයේ තර්කයට කොටුවුණු ඇය නොදැන සිටි අතිශය භයානක සත්‍ය වුණේ එය නොවේ. එනම් එදින රාත්‍රියේ සිට ඇය තව දුරටත් නොඉඳුල් තරුණියක් නොවන බවයි. අඳුරේ සැඟවී කාලයක් තිස්සේ ඇගේ සිරුරට සහ මනසට රිංගීමට මාන බලමින් සිටි ඒ අද්භූත බලවේගයට ඇගේ ආත්මය වෙත සම්පූර්ණයෙන්ම කඩා වදින්නට ප්‍රධාන දොරටුව විවර වුණේ එදින රාත්‍රියේදී. අමා ඒ කිසිවක් නොදැන නිමේෂ්ගේ තුරුලේ ගැඹුරු නින්දකට වැටුණා. රාජකාරි වැඩකට කියා නිවසින් පිට වී තානායමේ ගත කළ සතියන්තයෙන් පසු අමා කොළඹ පිහිටි තමන්ගේ නිවසට පැමිණියේ සැහැල්ලු සිතකින්. නිමේෂ් සමග ගත කළ ඒ සොඳුරු කාලය සහ ඔවුන්ගේ සම්බන්ධයේ නව පියවර ඇගේ සිතේ තිබුණු සියලු මානසික පීඩනයන් සහ අනවශ්‍ය බර සමනය කර තිබුණා. තමා දැන් මුළුමනින්ම නිදහස් තරුණියක් කියා ඇය සිතුවා. එදින රාත්‍රියේ ඇය ඇඳට ගොඩ වුණේ දැඩි සතුටකින් සහ තද නින්දක් අපේක්ෂාවෙන්. කාමරේ විදුලි පහන් නිවා දැමූ ඇය ජනේලෙන් පෙනෙන කොළඹ අහස දෙස මොහොතක් බලා සිට පසුව ඝන අඳුරේම දැස් පියාගත්තා. පෙර දිනවල වගේම එදින රාත්‍රියෙත් අර කඩවසම් තරුණයා ඇගේ ළඟට ආවා. නමුත් මෙවර යමක් අමුතු වී ඇති බවත් භයානක පෙරනිමිත්තක් ඇති බවත් ඇගේ යටි සිතට පවා තදින්ම දැනුණා. අර කඩවසම් තරුණයා නිහඬව ඇය නිදා සිටින ඇඳ අසලට වී බලා සිටිනවා. ඔහුගේ දැස් තුල තිබුණේ අසාමාන්‍ය දැඩි ආවේගයක්. ඔහු සෙමින් ඇඳට නැග වෙනදා වගේම ඇය හා යහන්ගත වීමට සැරසුණා. නමුත් එකවරම මුළු පරිසරයම බිහිසුණු අඳුරු අවකාශයක් බවට පත් වුණා. තරුණයාගේ සුන්දර මුහුණ එකවරම විකෘති වී බිහිසුණු කළු පැහැ යකෙක් බවට පරිවර්තනය වුණා. දැස් රක්ත වර්ණයෙන් දිලිසෙන්නට වුණා. අමා බියෙන් කෑගැසීමට උත්සාහ කළත් ඇගේ උගුරෙන් කිසිදු ශබ්දයක් පිට වුණේ නැහැ. ඇගේ මුළු ශරීරයම සොලවන්නට පවා නොහැකි ලෙස යම් අදෘශ්‍යමාන බලයකින් ගල් ගැසී තිබුණා. යක්ෂයාගේ එක අතක විශාල මුගුරක් තිබුණා. ඌ එකවරම කිසිදු දයාවකින් තොරව අමාගේ පපුව මතට පැන අත තිබුණු මුගුරෙන් ඇයට අමානුෂික ලෙස පහර දෙන්නට පටන් ගත්තා. පහරවල් වදින විට ඇගේ ඇටකටු කැඩී යන තරම්
දැඩි වේදනාවක් අමාගේ සිරුරට දැනුණා. අනේ මාව අතාරින්න. එපා එපා. අනේ මාව බේරගන්න කවුරුත් නැද්ද? අනේ මාව මරන්න එපා. අවසානයේදී අමා තමා සතු සියලු ශක්තිය එකතු කරමින් මහා හඬින් කෑගසමින් ඇඳෙන් නැගිට්ටා. අමාගේ කාමරෙන් ඇසුණු ඒ මරලතෝනියට නිවසේ සියල්ලෝම තප්පරෙන් නින්දෙන් අවදි වී බියෙන් ගැහෙමින් ඇගේ කාමරයේ දෙසට දිව ආවා. මානෙල් දොරට තට්ටු කරමින් කතා කළත් එය ඇතුළින් අගුළු දමා තිබුණා. අමාගේ පියා බලෙන් දොර කඩාගෙන කාමරයට ඇතුළු වෙන විට අමා ඇඳමත දඟලමින් දැස් තදින් පියාගෙනම මහා හඬින් කෑගසමින් සිටියා. ඇගේ මුළු සිරුරම අධික බිය නිසා දහදියෙන් පෙඟී ගොස් තිබුණා. දුවේ අමා හැරෙන්නකෝ. මොකද්ද මේ උනේ පුතේ? මානෙල් හඬා වැටෙමින් ඇයව සොලවා අවදි කරන්නට උත්සාහ කළා. විශාල පරිශ්‍රමයකින් පසු ඇය අවදි වුණත් ඇගේ දෑස්වල තිබුණේ කිසිවක් තේරුම් ගත නොහැකි හිස් බැල්මක්. ඒ වන විටත් ඇගේ ශරීරය ගිනි ගොඩක් මෙන් රත් වී තිබුණා. දැඩි උණ තත්වයකින් සහ මනස විකෘති වීමක් හේතුවෙන් එදින රාත්‍රියේම ඇයව කොළඹ පෞද්ගලික රෝහලකට ඇතුළත් කෙරුණා. වෛද්‍යවරුන් විසින් දැඩි සත්කාරය යටතේ ප්‍රතිකාර ලබා දීමෙන් පසු ඇගේ උණ ක්‍රමයෙන් බැස ගියා. ඒත් අමාගේ මනසට හෝ සිරුරට කිසිදු සුවයක් ලැබුණේ නැහැ. රෝහලෙන් ගෙදර පැමිණි පසු ඇය රාත්‍රියේදී මුහුණ දුන් සිදුවීම් එතරම් ප්‍රචණ්ඩ ලෙස මුගුරු පහර දෙන ඒවා නොවුනත් ඒ සෑම රාත්‍රියකම අර අදෘශ්‍යමාන බියකරු බලවේගය ඇයව ලිංගික අඩන්තේට්ටම් වලට සහ බලහත්කාරකම් වලට ලක් කළා. ඇය දිනෙන් දින කෘෂ වී ශාරීරිකවත් මානසිකවත් අතිශයින්ම ඇද වැටුණා. කාර්යාලයට යෑම සම්පූර්ණයෙන්ම නතර වූ අතර ඇය කාමරයටම වී කල්ගත කළා. මේ අතරතුර ඇගේ හැසිරීමේ අතිශයින්ම අසාමාන්‍ය සහ බියජනක වෙනස්කම් දකින්නට ලැබුණා. අසනීප වීමත් සමගම ඇය සාමාන්‍ය මිනිසුන් අනුභව කරන බොහෝ ආහාර ප්‍රතික්ෂේප කළා. ඇය නිතරම ඉල්ලා සිටියේ තම්බන ලද බිත්තර පමණයි. උණ ගැනුණු පළමු දිනේ දහවලදී ඇය කෑමට බිත්තරයක් ඉල්ලා සිටියා. මානෙල් කෑම පිඟාන මැද තම්බන ලද බිත්තරයක් තබාගෙන කාමරයට එනවා දුටු සැනින් අමා වල් සතෙක් මෙන් ඇඳෙන් පැනගත්තා. ඇය පිඟානෙන් බිත්තරේ ඩැහැගෙන කට වටේ කහ මදේ තවරා ගනිමින් පෙරේතේකු මෙන් එය ගිල දැමුවා. ඒ දුටු මානෙල් ගැස්සී ගියා. අමා පුතේ මොකක්ද මේ කරන්නේ? හෙමින් කන්නකෝ. මානෙල් බියපත්ව පසුපසට වෙමින් එසේ කීවා. නමුත් අමා මව දෙස බැලුවේ කවදාවත් ඇයගෙන් නොදුටු අමුතුම රෞද්‍ර බැල්මකින්. දියණියගේ මේ අමනුෂ්‍ය හැසිරීම මවට මහත් ප්‍රහේලිකාවක් මෙන්ම දරාගත නොහැකි බියකුත් ගෙනාවා. තමාගේ අතිශයින්ම නූතනවාදී ස්වාධීන දියණියට යම්කිසි දරුණු අද්භූත බලවේගයක් එහෙම නැතිනම් යක්ෂ දෝෂයක් වැදී ඇති බව මානෙල්ට හොඳාකාරවම දැනෙන්නට වුණා. ඇය මේ අමනුෂ්‍ය උවදුරෙන් තම දියණිය බේරාගන්නේ කෙසේදැයි සිතමින් තැවෙන්නට පටන් ගත්තා. කාලය හෙමින් ගෙවී ගියා. රෝහල්ගත වීමෙන් පසු ලැබුණු වෛද්‍ය ප්‍රතිකාර, දැඩි විවේකය සහ මවගේ සත්කාර නිසා අමාගේ ශාරීරික දුර්වලතාවය ක්‍රමයෙන් මගහැරී ගිය අතර ඇය
බාහිරව යම් සුවයක් ලැබූ බවක් පෙනෙන්නට තිබුණා. සති කීපයකට පසු ඇය නැවතත් තම කාර්යාලයට සේවයට වාර්තා කළා. මේ අතරතුර ඇගේ පවුලේ අය සහ නිමේෂ්ගේ පවුලේ අය එකතු වී තීරණයක් ගත්තා. නිමේෂ් සහ අමා අතර තිබුණු සම්බන්ධතාවය තවත් කල් නොදමා විවාහයක් දක්වා ගෙන යාමට දෙපාර්ශවයේම වැඩිහිටියෝ තීරණය කළා. අමාගේ මව මෙන්ම නිමේෂ්ගේ මවත් දැඩි ලෙස විශ්වාස කළේ අමාට වැළඳී ඇත්තේ යම් මානසික පීඩනයක් බවත් විවාහයෙන් පසු ඇගේ මේ සියලුම මානසික සහ අසාමාන්‍ය ශාරීරික ගැටලු ස්වභාවයෙන්ම මගහැරී යනු ඇති බවයි. අමාත් ඊට විරුද්ධ වුණේ නෑ. සුබ නැකතින් අමා සහ නිමේෂ්ගේ විවාහය අති උත්කර්ෂවත් ලෙස ඥාති හිතමිතුරන්ගේ සහභාගීත්වයෙන් යුතුව සිදු කළා. මංගල උත්සවයේ සියලු කටයුතු නිමවා ඔවුන් දෙදෙනා නුවරඑළියේ ප්‍රසිද්ධ හෝටලයක වෙන්කර තිබුණු සුඛෝපභෝගී මංගල කාමරයට පිවිසෙන විට රාත්‍රිය මධ්‍යම යාමේ කරා ළඟා වෙමින් තිබුණා. එය ඔවුන්ගේ ජීවිතයේ මංගල රාත්‍රියයි. නිමේෂ් බොහෝ ආදරෙන් බලාපොරොත්තු රාශියක් පොදි බැඳගෙන අමා වෙත ලං වුණත් අමාගේ සිත තුළ තිබුණේ කිසිම වචනයකින් විස්තර කළ නොහැකි මහා භීතියක්. ඇගේ යටිසිත ඇයට නිරන්තරයෙන්ම අනතුරු අඟවමින් තිබුණා. ඇය ඇඳට වී වේවුලන දෑස් පියාගත් සැනින් කලින් මෙන්ම සහ ඊටත් වඩා දරුණු ලෙස දුටු ඒ බියකරු සිද්ධිය නැවතත් ඇගේ මනසට අකුණු සැරයක් මෙන් කඩා වැදුනා. මෙවර අර අදෘශ්‍යමාන කළුරුව වෙනදාටත් වඩා දරුණු වී කෝපයෙන් පුපුරමින් ඇය දෙස බලා සිටියේ මරණීය තර්ජනයක් කරමින්. මොකෙන් අයින් යන්? උඹ මගේ. උඹට වෙන පිරිමියෙක් අයිති වෙන්න මං ඉඩ දෙන්නේ නෑ. ඒ රෞද්‍ර ගොරෝසු කටහඬ ඇගේ කන් අගුළු වැටෙන තරමට දැඩි හඬින් කන් පුරා දෝංකාර දුන්නා. එම අදෘශ්‍යමාන බලවේගයේ බලකිරීම සහ මනස පාලනය කිරීම කොතරම් දැඩි වීදයත් අමාට තම ශරීරයේ පාලනය ඇය අතින් ගිලිහි ගියා. ඇය ඇත්ත වශයෙන්ම තමන්ගේ දෑත් දිගු කර ඇඳ මත සිටි නිමේෂ්ව මුළු වෙර යොදා බිමට තල්ලු කර දැමුවා. අමා මේ මොකද්ද කරන්නේ? ඇයි මාව තල්ලු කරේ? නිමේෂ් බිම වැටුණු කම්පණයෙන් සහ පුදුමයෙන් යුතුව නැගී සිටිමින් ඇසුවේ කලබලයෙන්. අමා කිසිදු වචනයක් නොකියා දෙපා ළඟට ලං කර ගනිමින් බියෙන් ගැහෙමින් ඇඳ මුල්ලකට ගුලි වුණා. රාත්‍රිය එළි වෙනතුරු නිමේෂ් ඇයව සනසමින් ලංවීමට උත්සාහ කළ සෑම විටකම කිසිදු පාලනයකින් තොරව ඔහුව නැවතත් ඇඳෙන් බිමට වැටෙන්නට තරම් අමා ප්‍රචණ්ඩ වුණා. ඇය අසාමාන්‍ය ලෙස කෑගැසුවා. විවාහයෙන් පසු ගෙවී ගිය දින දෙක තුනේදීත් මෙය හරියටම එකම ආකාරයකට සිද්ධ වුණා. කිසිදු කායික සබඳතාවකට හෝ සමීපත්වයකට අමාගෙන් කිසිදු ඉඩක් ලැබුණේ නෑ. සිව්වන දින රාත්‍රියේත් තත්ත්වය අතිශය භයානක අතට හැරුණා. අමා යලිත් උමතු වූවෙකු මෙන් බිය වී කෑ ගසන්නට වූ අතර ඇයට ෂණිකව අධික ලෙස උණ ගැනුණා. එදිනම රාත්‍රියේ ඇයව යලිත් හදිසි ප්‍රතිකාර සඳහා රෝහල්ගත කළත් මෙවර ඇයට සිහිය ලැබුණේ නෑ. දින කීපයක් ගත වුණත් ඉහළ පෙළේ වෛද්‍යවරුන්ට ඇයට වැළඳුණු රෝගය කුමක්දැයි නිශ්චය කරගන්නට හෝ ප්‍රතිකාර කරන්නට හැකියාවක් ලැබුණේ නෑ. ඇගේ මොළයට යම්කිසි දරුණු විෂබීජයක් හෝ ආසාදනයක් ඇතුළු වී ඇතැයි අනුමාන කරමින්
බලගතු ප්‍රතිජීවික ඖෂධ ලබා දුන්නත් ඉන් ඇයට කිසිදු ගුණයක් ලැබුණේ නෑ. අමා ජීවිතයත් මරණයත් අතර සටන් කරමින් දිනෙන් දින මරණාසන්න තත්වයකට පත් වුණා. මේ අතරතුර දැඩි ලෙස ජ්‍යොතිෂය සහ ආධ්‍යාත්මික බලවේග විශ්වාස කරන නිමේෂ්ගේ මව තම ලේලියගේ කේන්ද්‍රය රැගෙන ප්‍රදේශයේ ප්‍රවීණ ජ්‍යොතිෂවේදියෙකු වෙත ගියා. කේන්ද්‍රය හොඳින් පරීක්ෂා කළ ඔහු දුන්නේ අතිශයින්ම කම්පන සහගත සහ බියජනක පුවතක්. නෝනා, මේ දරුවට වැළඳිලා තියෙන්නේ ලෙඩක් නෙවෙයි. මේක ඊටාම බලවත් කළු කුමාර දෝෂයක්. මේක ඔය දොස්තරලට කවදාකවත් සනීප කරන්න බෑ. වහාම දක්ෂ ඇදුරෙක් හොයාන පිළියමක් නොකළොත් ඔය දරුවගේ ජීවිතය අනතුරේ. ඔහු දැඩි ලෙස අවධාරණය කළා. නිමේෂ්ගේ මව කිසිම ප්‍රමාදයකින් තොරව ප්‍රදේශයේ වඩාත්ම නමගිය දක්ෂ යකෙදුරෙක් සොයා ගියා. යකෙදුරා කාරණය හොඳින් අසා බාරගෙන කළ යුතු පිළියම් සහ රෝගයේ ස්වභාවය දැනගැනීම උදෙසා දුම්මල ගසා ආරූඪ වුණා. ආරූඪයෙන් යකෙදුරා පැවසූ දෙයින් නිමේෂ්ගේ මවගේ සහ පවුලේ අයගේ ඇඟේ ලේ වතුර වී ගියා. දැන් නම් ගොඩ දාන එක බොහොම අමාරුයි. කළු කුමාරයා තමන්ගේ බිල්ල දෑතින්ම අල්ලගෙන ඉන්නේ. යකෙදුරා ගොරෝසු බියකරු හඬකින් පැවසුවා. අද හවස 6 පහුනොත් කෙල්ල ජීවිතේට බේරගන්න බැරි වෙයි. මේ දෝෂේ බොහොම තදට කාලයක් තිස්සේ පළපදියම් වෙලා තියෙනවා. මේ දැරිවි ලොකු ළමෙක් වෙච්ච දවස්වල අදාළ චාරිත්‍ර කිසිවක් කරලා නැහැ. ඒ නිසා ගිට වෙච්ච දවසේ ඉඳන් මේකිට කළු කුමාරයාගේ බලවත් බැල්ම වැටලා තියෙනවා. කාලයක් තිස්සේ ඔහු මේකව පාවිච්චි කරලා දැරිවිට වෙන පිරිමියෙක් එක්ක පවුල් කණ්ඩ කළු කුමාරයා කවදාවත් ඉඳ දෙන්නේ නැහැ. අනේ ගුරුනාන්සේ, කොහොම හරි මගේ දරුවව බේරලා දෙන්න. ඕනම දෙයක් කරන්න. නිමේෂ්ගේ මව හඬා වැටෙමින් ඇයද සිටියා. හොඳයි. මං විශේෂ බිත්තරයක් මතුරලා දෙන්නම්. පුළුවන් තරම් ඉක්මනට රෝහලට ගිහින් ඒක ලෙඩාගේ ඔළුව වටේ තුන් පාරක් කරකවන්න. ඊට පස්සේ අලුත් මිනි වලක් ළඟට ගිහින් ඒ කියන්නේ මිනියේ හිස කෙලින් වියත් 3ක් විතර ගැඹුරු වලක් හරලා ඒක වලලන්න ඕනේ. හවස 6 පැන්නොත් ඒකෙනුත් කිසිම වැඩක් නැහැ. ලෙඩා හොද වුණු ගමන්ම අපිට විශාල තොইলයක් කරන්න වෙනවා. ඉක්මනින්ම. යකෙදුරා දැඩි අනක් කළා. වෛද්‍යවරුන්ගේ සහ රෝහල් කාර්ය මණ්ඩලයේ ඇස්වලට වැලි ගසා රෝහල් වාට්ටුවට ඇතුළු වූ නිමේෂ් අමාගේ මවගේද සහය ඇතිව යකෙදුරා මතුරා දුන් බිත්තරය මරණාසන්නව සිටි අමාගේ හිස වටා හරියටම 3 වරක් කරකැව්වා. ඉන්පසු වහාම තප්පරයක්වත් අපතේ නොයවා අසල තිබුණු කනත්තකට දිවගිය ඔහු යකෙදුරා පැවසූ ලෙසම අලුත් සොහනක් මත වියත් 3ක් ගැඹුරට වලක් හාරා එම බිත්තරේ යට කළේ හරියටම සවස 5:55ට පමණයි. කිසිවෙකුත් නොසිතූ අයුරින් පසුදා උදෑසන වන විට අමාගේ රෝගී තත්වය වෛද්‍යවරුන්ටත් විශ්වාස කළ නොහැකි ලෙස පුදුමාකාර ලෙස යහපත් අතට හැරෙන්නට වුණා. ඇගේ සිරුරේ උණ සම්පූර්ණයෙන්ම බැසගිය අතර ඇයට සිහිය ලැබුණා. බටහිර වෛද්‍යවරුන් පවා මවිතයට පත් කරමින් මරණයේ අත්තර සිටි අමා සතියක් ඉක්මෙන්නටත් පෙර සිය දෙපයින්ම රෝහලෙන් පිටව නිවසට පැමිණියා. කෙසේ වෙතත් තමාගේ ජීවිතය මේ තරම්
බියකරු අගාධයකට ඇද දැමුවේ තමා සැහැල්ලුවටගත් අර අදෘශ්‍යමාන අමනුෂ්‍ය බලවේගයේ බව දැන් අමාට හොඳටම අවබෝධ වෙලා තිබුණා. සම්පූර්ණයෙන්ම සුවය ලබා කළු කුමාරයා සම්පූර්ණයෙන්ම පළවා හැරීම සඳහා යකෙදුරා විසින් සූදානම් කරන ලද ලොකු තොවිලේ නිමවන තෙක් తాවකාලිකව නිමේෂ්ගෙන් වෙන්ව තම මවගේ නිවසේ ජීවත් වීමට අමා තීරණය කළා. ඒ අඳුරු සෙවණැලි තවමත් ඇගේ සෙවණැල්ලමෙන් ඇය වටා කැරකෙමින් ඇති බව ඇගේ යටිසිත නිරන්තරයෙන් ඇයට අනතුරු අඟවමින් තිබුණු නිසයි.